නේද ලංකාවේ මල්ලි සිංහලේ. බෙල්ලෙන් අල්ලගමු කියලා මගුලක් කරානේ. අපරාධ අතනම අල්ලගන්න තිබ්බ එක. හරි හරි අල්ලගමු ඕයි. අන්න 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 බුරු කාපු එක නේද අර? ඔව් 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 ඔව්. ආ මයිකල් ජැක්සන් නේද? ආ නෑ බඹේ. බඹයෝ දැක්කහම තමයි මට මල පනින්නේ මුට මට දෙකක් ඇන ගන්න තිබ්බනම්. වෙලාවක් නෑ පොලිසියෙන් ලෝ බඳිනවා. මොලේ කල්පනා කරලා වැඩ කරන්න ඕනේ. මුට මොකටද තොප්පියක්? බඹෙක් වගේ ඉන්න ඕනේ. අයිසේ දසනායක මේ පායන පෑවිල්ලට ඔළුව කුරුවල් වෙලා මට එක දෙක වෙලා පේන්නේ. අර එක පඹයක් දෙක වෙලා පේනවා. දැන් දෙක වෙලා නෙමෙයි ඔය ඇත්තට මෙතන පඹයෝ දෙන්නෙක් ඉන්නවා. ඈ යන්කෝ බලන්න එක තැන පඹයෝ දෙන්නෙක් මොකද කරන්නේ බලන්න. යන්කෝ යන්කෝ. මොකද මේ එක තැන පඹයෝ දෙන්නෙක්? ටුවර් එකටම අර දුවපු එකෙක් පඹෙක් වගේ ඇඳගෙන ඉතින් මෙතන. ඒක තමයි. බැලූ බැල්මට මේ නම් පඹයා. මට මෙන්න මූ තමා ෂුවර් නැත්තේ. චෙක් කරනවා දසනායක. මේත් පඹයෙක් තමයි. ඒත් එක තැන මොකද පඹයෝ දෙන්නේ? ඒක මහ ලොකුට ප්‍රශ්නයක් කරගන්න එපා රාළහාමි. ඒක තමයි ඒක අපිට ප්‍රශ්නයක් නෑනේ. අපි නම් දසනායක පඹ ගාලක පැටලුණා. යනින් ගමන් ලියා ගමු යන්කෝ. ඒ වුණාට අපිට අනිත් පඹයා චෙක් කරන්න තිබ්බේ. ඊ දසනායක එක පඹයා ඉන්නේ. බලන්න දෙයක් නෑ මේ නම් පඹේ කියපු එක තමයි මිනිහා. හොයනවා දැන්. ඒයි මොකද ඔතන කරන්නේ? නියරවල් රහිනවා මහත්තයෝ. මේ නොනගතේ වෙලාවේ? අන් නොනගතේ? නොනගතේ ගැන හිතේ තින් ගියොත් අපිට අනාගතයක් නැති වෙනවනේ මහත්තයෝ. තන්දලේ දෙන්න දෙපොලේ අන්න නියරවල් රහපු එක වපුරනවා. කටු කැලේ ගල නොලිහා වටදෙනා මහා ගලක් යට. අන්න ඒ පාර පොහොර ගහන්නේ. කළ පවත. ආයෙ හැරිලා බලන්න එපා. ආයෙ හැරිලා බලද්දි ඔය එක ගොයන් කපන්න ඉඩ තියෙනවා. ඒ වුණොත් ඔය විමින් ටික අර ගහන්න වෙන්නේ අපිට. පාඩුවේ යන් යන්න. ඇත්තටම දසනායක අතන මොකද? මල් මෙට මල් සැලෙන බිඳු මාවතේ පිය මග පිය නගරේ හෙන හැඩරුවේ ඉඟසොල වද වාසී වී අග්ගල අතරේ බිදුබත් පවා මල් මිට මල් සැලෙන බිඳු මාවතේ. සොනික් නේ? සොනික් මගුලක් නෙමෙයි බූරු ගහපු එකේ. ඌ අල්ලන්න බෑ. අන්න තව එකෙක්. අන්න කනත්ත පැත්තට යනවා. කනත්ත පැත්තට. දසනායක එනවා කනත්තටම ගිහිල්ලා ඔකගේ බෙල්ලෙන්ම අල්ලගමු. නෑ රත්නායක කනත්තට නෙවෙයිද? ඒ දසනායක මූ ගිය පුවතක් නෑ නේද? ඒකනේ. ඇයි මම එනවද? මම තමයි හිටපු OIC Nishantha Ranatunga. අනේ බුදු සර්. පොඩ්ඩක් ඉන්නකෝ මාවත්. රත්නායක වෙන කිසිම දෙයකට බය නෑ. හැබැයි හොල්මන් වලට නම් බයයි. බොරු කියන්න එපා ඔයි තමුසේ ගෑනිටත් බයයිනේ. උඹලා දෙන්නා රාජකාරිය කරන්නේ නෑ නේද හරියට? අපි කරනවා අපි කරනවා අපි කරනවානේ. කරනවා තමයි ඔයි. තමුන්ලා දෙන්නා මේ ගමේ තියෙන කසිප්පු පොළවල් බෝරු පොළවල් අල්ලලා තිබ්බොත් තමුන්නාන්සලා දෙන්නට බු හෝ ආ ආ. අනේ කොහොමද එහෙම කරන්නේ? අපි ඉන්නේ ඒව අල්ලන්නනේ. බු සම සම. ඔව්නේ සර් නියුමෝනියා හැදිලානේ මැරුණේ. කෝ දසනායකගේ දත? දත කෝ? හොල්මන් බවත් දත කෝ කියලා අහනවා. අන්න අරු. ආ ඌද? අල්ලනවා මෙතනලා බලන් ඉන්නේ. Hey! जानम मुझ गए मैं नहीं गोलियां यहाँ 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 यहाँ. මේ යකාගේ වැඩක් නෑ, අන්න අර යකා දුවනවා එනවා යන්න.